සිල් දෙනාට සුබ දවසක්. අද මේ වීඩියෝ එකකින් කරන්න බලාපොරොත්තු වෙන්නේ Bitbox 2 Multi කියන crypto hardware wallet එක unbox කරන එක. මේක USB-C hardware wallet එකක්. සහ මේක two factor authenticate එකක් විදිහට use කරන්න පුළුවන්. මේ Bitbox 2 කියන එක Switzerland product එකක්. 100% open source product එකක්. මේ Bitbox 2 කියන product එකේ එතනම වර්ග දෙකක් තියෙනවා. එකක් Bitbox 2 Bitcoin edition එක. ඒකේ Bitcoin විතරයි save කරන්න පුළුවන්. කියන්නේ Bitcoin ගොඩක් තියාගෙන ඉන්නයි Bitcoin වල විතරක් invest කරලා තියෙන අයට Bitcoin 2 Bitbox 2 Bitcoin edition එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් Bitcoin සහ old coin ඔක්කොම save කරන්න ඕනේ කට්ටියට Bitbox 2 multi edition එක ගන්න පුළුවන්. මේක මගේ අතේ තියෙන්නේ multi edition එක. මෙන්න මේකත් එක්ක ලැබුණ දේවල් මේ voucher එකක් තියෙනවා. මෙන්න මේ වගේ card එකක් ලැබුණා. Thank you for your order කියලා. මෙතන තියෙන coupon code එකක් කැමති කෙනෙක් ඉන්නවා නම් මේක ගන්න පුළුවන්. මේ code එක enter කරලා 5% discount එකක් හම් වෙනවා. මේ product එකේ price එක euro 119යි. ලංකාවට ගේන්නත් එක්ක euro 20ක් shipping cost එක යනවා. UPS එකෙන් එන්නේ දවස් 3කින් වගේ එනවා මේක. ඒතර මේක ගොඩක් හොඳ product එකක්. Easy backup and restore micro SD. USB-C and A compatible. Cable included. OLED display and invisible touch sensors. Secure chip for additional protection. Make a product එක අපි ගේන තියෙනවා shift crypto AG Switzerland product එකක් කියලා. අපි මේක open කරලා බලමු. මේ විදිහට එළියට ගත්තාම මෙන්න මෙහෙම box එකක් ලැබෙනවා. මේක open කරන්න ඉස්සෙල්ලා බලමු මේකේ මේ අනිත් hardware wallet වගේම තමයි security seal එකක් නැහැ. ගොඩක් hardware wallet වල දැන් security seal එකක් එන්නේ නැහැ. මොකද ඒක ඇත්තටම අවශ්‍යතාවයක් නැති නිසා. සමහර safe pal වගේ නම් තියෙන security seal එකක්. නමුත් ඒක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. open කරපුවා මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මේ වම් පැත්තෙන්ම තියෙන්නේ මෙන්න මේක තමයි device එක Bitbox 2 crypto wallet එක මේක. බිම තියෙන stick එකක් ඒක අයින් කරලා දාන්න පුළුවන්. මෙතන තියෙන protect එකක් ඒකත් අවශ්‍ය නැහැ. මේ විදිහට ගලවන්න පුළුවන්. මේ device එක තමයි ගොඩක් compact design එකක් පහසුවෙන් එහෙට මෙහෙට ගෙනියන්න පුළුවන්. මෙන්න මේ වගේ වටේ අත ගාලා බලපුවම physical touch buttons මොකුත් නැහැ. දැන් අපි nano SE ගත්තොත් මෙතන touch buttons තියෙනවා. මේකේ එහෙම මොකුත් නැහැ. හැබැයි මේක ඇවිල්ලා touch pad එක. තියෙන micro SD card එකක් දාන්න. micro SD ඕන වෙන මොකටද කියලා කියනවා. මේක USB-C එක සමහර computer set කෙරීම මේක plug කරන්න පුළුවන් macbook එකක් වගේ නම් ඊළඟට තියෙන USB-C adapter එක. එහෙම නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. අපිට දීලා තියෙනවා USB-C එකකට change කරන්න පුළුවන් adapter එකක්. එතකොට මේක මේ adapter එකට hardware device එක plug කරාම computer එක direct ගන්න පුළුවන්. ඒ නිසා USB-C adapter එකක් නැහැ කියලා ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. right මේක පැත්තකින් තියලා බලමු තවමාරද ලැබිලා තියෙන කියලා. micro SD card එක ලැබිලා තියෙනවා. ඒකත් අපේ package එක මේ included. මේ අවශ්‍යතාවය තමයි micro SD card එකේ තමයි මේකේ backup phrase එක restore කරන්නේ. ඒක මම තව ඉස්සරහට කියන්නම්. තව දෙයක් ලැබිලා තියෙන දේවල් තමයි උතන ස්ටිකර්ස් වගේක් තියෙනවා. මෙන්න මේ extension cable එක ලැබිලා තියෙනවා. මේක USB-C
मेल टू फीमेल अतर मेक एक्सटेन केबल तमें विशेष डेस्कटॉप कंप्यूटर पाविची करना डिवाइस टिकाक लंगट गाइन मेक पाविची कल डील पाविची करेंटा मैं मेवागे गेटिंग स्टार्ट इंस्ट्रक्शन बुक एक बला पुलवा स्टिकर्स की पैक तेना सामान कटे हार्डवेयर डिवाइस की पैक पाविची करना पाविची करवा वारंटी डिक्लेरेशन ऑफ कंफर्मिटी राइट इलाट मैं रबर पूल्स की पैक तेना एक डिवाइस अटैच कर लिया पुलवा पास मेरे गिनी राइट मेथिक मित्रा आप डिवाइस एक लभलती है तब मे एक तीनों बोलो दखीन देती सामान्य हार्डवेयर वाले का दी सीट फ्रेस दिया कॉलर सेट का देना मेके हिमन है इकट हेतु आगेना मेके मेकना मेकने सेंसिबल टच पैड मेक हर में सेंसिटिव गुड़ा हर गेट मेक वेड करना मैं डिमो वीडियो वाली टच पैड हरिम पहासुए ऑपरेट करना फुलवा गुड़ा हम टच पैड मेकें सर मैम के पूरे अभी यार सिक्योरिटी सीट डेट पेपर्स लगने नहीं किए पेगा मैं के सिक्योरिटी सीट डेट बैकअप कराने देने माइक्रो कार्ड एसडी एक है एक रे हेतु के गुल के अन्य सामान्य पेपर के लिए अति मिस्टेक विन्न पुलवां ये के अन्य अकुरा कर देने पुलवां पीले वाले वार देने पुलवां हम ने तंग उनके लिए अति कावरी बलंग इन्न पुलवां ඒ ප්‍රශ්න තියෙනවා මේ ලියනේ වරිතික ලිවුවෙන් පස්සේ කාලයක් යද්දී ලියපු එක පේන්නේ නැති වෙලා ෆේඩ් වෙලා නැති වෙලා යන්න පුළුවන් පේපර් එක වගේ ලියන නිසා හරි ඉක්මනට පේපර් එක ඩැමේජ් වෙන්න පුළුවන් මේ නිසා ඒගොල්ලෝ SD කාඩ් එක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා සීට් එක බෑකප් කරන්න එතකොට හරි ලේසියෙන්ම මේ ඩිවයිස් එකේ ප්‍රශ්නයක් මොන හරි වුණත් වෙන ඩිවයිස් එකට හරි මයික්‍රෝ කාඩ් SD එක දාලා හරි ඉක්මනින් බෑකප් කරගන්න පුළුවන් එතකොට කාඩ් හරි දෙන්න පුළුවන් මේ SD කාඩ් එකට මොනවාරි වුණත් අපේ බෑකප් එක ඉවරයි නේද කියලා. එතකොට ඒකට උත්තර දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට keep backups keep එකක් ගන්න පුළුවන්. කියන්නේ මේ දීලා තියෙන කාඩ් එකට විතර නෙමෙයි තවත් කාඩ් වලට ඕනනම් ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ අර අපි හැමදාම ලියන විදිහට security seal එක display වෙනවා. හැබැයි ඒ display වෙන්නේ computer එකේ නෙමෙයි. මොකද computer එක කියන්නේ अटैक्स हर कॉम्प्रोमाइज़ थिंक सिक्योरिटी थ्रेट्स वेडी में तरह कंप्यूटर के अने इतक अभी वाचन दुलाहो विसी हाथ डिस्प्ले कर मे डिवाइस के ये फैसिलिटी करती है इतना कार्ड लियागन वशन लियागन बोलवा इतक आप बैकअप्स ना SD कार्ड के बैकअप फिजिकली आप लिये बैकअप वशन मेकिंगा बोलवा राइट वेबसाइट shiftcrypto.ch वेबसाइट CH के स्विट्जरलैंड डोमेन मेक स्विट्जरलैंड प्रोडक्ट स्विस प्रोडक्ट्स एक्सपेंसिव सह क्वालिटी वेडी मैं एक्सपेंसिव की बड़े यूरो में प्रोडक्ट सिक्योरिटी आई थिंक कुटाक अने हार्डवेयर डिवाइस वेडी है फोकस कर हरती है ना इक ये तो ना मे प्रोजेक्ट सह मे डिवाइस मे अट्ठे मे हेमदेम ओपन सोर्स ओन कनेक्ट वाले बोला मेके मनोहरी बग्स तीना मेके मनोहरी प्रश्न तीना ओणम डेवलप के मे संबंधी नॉलेज ओणम के मे प्रोजेक्ट ओपन एक किसी मध्य हंगल है अभी हार्डवेयर डिवाइसेस करते लेचे नैनो
එතකොට සේෆ් පෑල් ට්‍රෙස මේ හැම දෙයක්ම ඒගොල්ලන්ගේ සිකියුරිටි එක ගැන ඩිවයිස් එක ඇතුලේ මොනවද වෙන්නේ කියලා කොහෙවත් කියලා නැහැ. ඒගොල්ලන්ගේ ඒ ඒ තියෙන දත්ත ටික ඒගොල්ලොම තියාගෙන ඉන්නවා. රයිට්? එතකොට අපිට සිම්ප්ලි ඒගොල්ලන්ව ට්‍රස්ට් කරලා නිකන් ඉන්න වෙනවා. අපි දන්නේ නැහැ මොනවද තියෙන්නේ කියලා. නමුත් මේ වගේ ඩිවයිස් එකක් ගත්තොත් හරිම පැහැදිලිව කියලා තියෙනවා මොන මොන දේවල්ද මේකේ තියෙන්නේ කියලා. එතකොට firmware software security ගත්තොත් මේකේ තියෙන්නේ dual chip security architecture එකක්. miniature computer inside bitbox 2 allows running open source security code that is available from high quality publicly vetted repositories, right? එතකොට මේකේ dual chip security architecture එකක් තියෙන්නේ. ඒක අමතර security chip එකක් වෙනම තියෙනවා. නම් ඉස්සෙල්ලා කිව්ව විදිහට ගොඩාක් security පැත්තෙන් ගොඩක් මෙහෙලයි මේක. මුන්ටික wallet seed storage එක ගත්තොත් අපි හිතමු මේක කාට හරි කඩලා මේක ඇතුලේ තියෙන details ගන්න ඕන නම් කියලා ඒකත් හරිම impossible විදිහට තමයි හදලා තියෙන්නේ. එහිම කාට හරි ගන්න ඕන නම් එයාට secrets තුනක් ගන්න වෙනවා. Again, for a thief to gain access to a wallet, they must get all three pieces of data. මොනවාද ඕන වෙන්නේ? random secret on the secure chip, random secret on the microcontroller, and the random secret not on the device, your device password. මේ තුනම ගන්න වෙනවා කටර. ඒක very impossible. මොකද තුන්වෙනි එක වාගේ device එකේ නෙමෙයි තියෙන්නේ. එතකොට practically card out මේක කැඩුවයි කියලා microcontroller ගත්තා කියලා කිසිම data එකක් එළියට යන්නේ නැහැ. ඒක ගැන පැහැදිලිව ඒගොල්ලෝ මෙතන කියලා දෙනවා. අනිත් එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක open source. Hide nothing by open sourcing everything including the firmware on the bitbox 2, the bitbox app and x-rays of the hardware schematics. මේ හැමදේම ඒගොල්ලෝ publicly කියලා දෙනවා. අනිත් එක secure boot loader එකක් තියෙනවා. But bitbox accept only firmware signed by Shift Crypto. Right, එතකොට device authenticity check එක. Each bitbox is loaded with a secret attestation key during factory setup. එතකොට wallet seed generation එකත් ගොඩාක් improve කරලා හදලා තියෙන්නේ මෙන්න මේ 1 2 3 4 5 කියන මේ ක්‍රම පහම යොදාගෙන තමයි security seed එක generate වෙන්නේ. තමන් ඩිවයිස් එක ගැන පල්ලෙහාට යද්දි තියෙනවා බලමු ගිහිල්ලා මොනවද තව කියලා තියෙන්නේ කියලා. ඊට අමතරව මේකේ physical protection එක ගැන කතා කරලොත් secure display එකක් තියෙන්නේ. The bitbox trip model assumes your computer can be compromised and should not be trusted. Therefore, securely verify transaction, receive addresses and other data using the built-in screen and the touch confirmation. ඒකලෝ කියනවා කම්පියුටර් එක කියන්නේ the security එක compromise කරන කරක්. ඒක නිසා කම්පියුටර් එකේ කිසිම දෙයක් display වෙන්නේ නැතුව device එකේ itself එක display වෙන්න ඒකලා හදලා තියෙන්නේ. ඒක වඩා secure කියන විදිහට තමයි ඒකලෝ කියන්නේ. එතකම secure chip එක. As a fallback to avoid brute force attacks, if the 10 attempt limit imposed by the microcontroller is somehow bypassed by a thief, a monotonic counter in the secure chip limits the total attempt of the device password entries. Right? තේරෙනවා කොච්චර මේක ගැන හිතලා තියෙනවද මේ ඩිවයිස් එක හදද්දි. එක කාටවත් security සම්බන්ධයෙන් කිසිම ප්‍රශ්නයක් ඇති නොවෙන හැලලා දෙන්නේ. මොකද open source product එකක් open source තියපුවම ගොඩාක් කට්ටියට මේක බලන්න පුළුවන්. ගොඩාක් අඩුපාඩු කට්ටිය කියන්න පුරුදු වෙනවා. ඉතින් ඒක නිසා තියෙන ප්‍රශ්න තේකින් විසඳන ඇත්තටම අන්තිම මේ epoxy coating එකක් කියලා තියෙනවා. Specialized solvent resistant epoxy is applied over the microcontroller and the secure chip to completely encapsulate it. Once dried, the epoxy bonds the chips to the casing of the bitbox 2. මේක මේ epoxy layer එකක් ගාලා තමයි මේක මේ අලවලා තියෙන්නේ. කවුරු හරි මේක open කරන්න හැදුවොත් මේක කැඩිලා කැඩිලා යනවා. එතකොට කාටවත් මේකේ තියෙන data ගන්න බැරි වෙන්න තමයි මේකත් මේ epoxy layer එකක් දාලා මේක අලවලා තියෙන්නේ. breaking pins ගැන කතා කරද්දි ඒ වගේම තමයි glue එකක් දාලා attach both half of the bitbox 2 casing. ඒකත් ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. wallet backup ගැන මම කතා කරුවා instant micro card backup.
Backing up the seed to a micro card ensures that you won't lose funds by accidentally writing down the wrong words. මං ඉස්සෙල්ලා කියපු විදිහට ලියන් තියති වෙන ප්‍රශ්න නිසා තමයි මේගොල්ලෝ micro card SD එකකුත් මේකට backup එකක් විදිහට කරන්න දීලා තියෙන්නේ. එහෙමයි කියලා මේක අපිට manually ලියන් තියෙන chance එක නැති කරලා නැහැ. ඒකක් දීලා තියෙනවා. එතකොට කැමති කට්ටියට මේ දෙකම කරන්න පුළුවන්. micro SD card එක ගොඩාක්ම useful අනිත් එක very easy configuration mistake වෙන්නේ නැහැ. අපිට secure chip එක වෙනම පරිස්සමෙන් තියාගන්න විතරයි තියෙන්නේ. Instantly verify backup at any time. This feature promotes people to check their backups more often since it is easy to do. In addition, you can make new backups at any time, either on another micro SD card or by beaming the seed drives. මම ඉස්සෙල්ලා කියපු විදිහට micro card මේකට විතරක් නෙමෙයි, තව cards තියෙනවනම් ඒ වලටත් මේක backup කරගන්න පුළුවන්. නමුත් ප්‍රශ්න තියෙන්නේ ඔයා මේ micro SD card එක මේකේ backup එක දාගත්තාන් පස්සේ හැමතැනම මේක ගහන්න යන්න එපා. මොකද computer එක ගැහුවෙන් පස්සේ මොනවා වෙනවද දන්නේ නැහැ. මේක කිසිම විදිහකට computer එකට plug කරන්නේ නැහැ. මේක plug කරන්නේ device එකට විතරයි. මම අර device එකේ පෙන්න පුස් slot එකට විතරයි මේක insert කරන්නේ. ඒක නිසා ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. නමුත් ඔයා දිගින් දිගටම මේ computer එකට ගහන ගියොත් එකම වතාවක් කර ගහන්න ගියොත් එහෙම ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ security එක නැති කරගන්න එපා. තව මේක advanced features තියෙනවා. secure multi-sig account registration. මේ multi-sig support කරන hardware වලට එකක්. ගොඩක් multi-sig support කරන hardware හරි අඩුයි. නමුත් මේක multi-sig support කරනවා. මේකේ තව ඔප්ෂන් එකක් තියෙනවා Trionic Odd Wallet with your own entropy. අපිට ෆ්‍රී ජෙනරේට් කරන වර්ඩ්ස් වලට අමතරව තමුන්ට කැමති වොලට් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් මේකේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ ආටිකල් එකේ නිහල වැලවලට ඒකනත් කියයි. Anti-Klepto කියන ෆීචර් එකක් මේකේ තියෙනවා. Right. So, I think security එක ගැන බැලුවොත් හැමදේම එකින් එක හැමදේම කියලා තියෙනවා. හේතුව තමයි මේක පාවිච්චි කරන කිසිම කෙනෙක්ට මේ ගැන සැකයක් ඇති නොවන්නේ. හරිම transparent විදියට කියලා තියෙනවා. එතකොට කාට හරි මේක මිලදී ගැනීමේදී කිසිම සැකයක් ඇති වෙන්නේ නැහැ මේකේ security එක ගැන. මේකේ මේ website එකේම පොඩි comparison එකක් දීලා තියෙනවා. දැන්ට market එකේ ගොඩාක් popular product එකක් තමයි Genoa X සහ Tresor Model T කියන දෙක මේකට එක්ක comparison එකක් දීලා තියෙනවා. Open source. එතකොට මේක Bitbox open source කියලා මම කලින්ම කිව්වා. එතකොට Legend Neo X එක open source product එකක් නෙමෙයි. Tresor Model T එක open source product එකක් තමයි. අනිත් එක තමයි secure chip. Secure chip එක ලැබෙන්නේ Tresor Model T එකේදී. ඒක Tresor Model එකේ තියෙන weak point එකක්. අනිත් එක තමයි secure multi sig. මම ඉස්සෙල්ලා කිව්වා වගේ multi sig support කරන wallet එකක් මේක. නමුත් Legend Neo X support කරන්නේ නැහැ. Tresor Model එකේ family පාඩින් තමයි පෙන්වලා තියෙන්නේ. ඒ කියන්නේ moderate එක හරියට හරියටම function කරන්නේ නැහැ කියන අදහස තමයි මෙතනින් දීලා තියෙන්නේ. Simple setup එක දීලා තියෙන Bitbox 2 එකේ ගොඩක් හරිම ලේසි මේක මේ setup කරගන්න. ඒක ඊළඟ video එකේ මම පෙන්වන්න. Easy backup and recovery. Recovery එක ගැන මම දැන් ගොඩක් කතා කරුවා. ඒ කියන්නේ micro SD card එකට වගේම කඩරි අවශ්‍ය නම් අතින් ලියන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් මේ comparison එකක් තියෙනවා. Product එක ගත්තොත් මේක Switzerland product එකක්, Legend Neo S එක France, Tresor Model T එක Czech Republic. එතකොට සමහර කට්ටියට මේකේ product එකේ රට ගැන හිත කියද්දිත් යම් යම් දේවල් ඔලුවට යනවා. කොහොම හරි මේ වීඩියෝ එකෙන් ගෙනාවේ unbox video විතරයි. මම හිතනවා මේක පැහැදිලි වෙන්න ඇති කියලා හැමෝටම. ඉතින් අනිත් වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ wallet setup එක කරන්නේ, crypto කොහොමද හිත මෙහෙට යවන්නේ කියන එක. මේක bitcoin, ethereum, litecoin සහ ethereum tokens 1500කට වැඩිය support කරන device එකක්. තවමත් සමහර බ්ලොක්චේන් සපෝට් කරන්නේ නැහැ. ඒකට හේතුව ඒකල කියලා තියෙන්නේ ගොඩාක් බ්ලොක්චේන් ඇඩ් කරගත්තම ඒකේ security එකට ප්‍රශ්න වෙනවා. ඒක නිසා බ්ලොක්චේන් එකක් ඇඩ් කරගන්න ඉස්සෙල්ලා ගොඩාක් ඒගොල්ලෝ ඒ ගැන හොයලා බලනවා කියන එක.
ප්‍රඩක්ට් එක ඇත්තටම ලොන්ච් කරලා තියෙන බිට්බොක්ස් එකේ මුලින්ම ආවේ 2015 බිට්බොක්ස් කියන ප්‍රඩක්ට් එක. ඒ කියන්නේ මාකට් එකේ දැන් තමයි මේක අවුරුදු 6ක් මේ කම්පැනි එක තියෙනවා. ඒ කියන්නේ ගොඩාක් ට්‍රස්ට් කරන්න පුළුවන්. ඇත්තටම ට්‍රස්ට් කරන්න කියන්නේ අපිට ඒකේ තියෙන දේවල් පැහැදිලිව කියලා තියෙන නිසා අපිටම ඩිසයිඩ් කරන්න පුළුවන් අපිට අවශ්‍ය සිකියුරිටි එක කොච්චර මේකට දීලා තියෙනවද කිසිම දෙයක් හංගලා නැති නිසා අපිට ඒකේ වටිනාකමකුත් තියෙනවා එහෙනම් අද දවසේ ගෙනපු වීඩියෝ එකෙච්චරයි ඊළඟ දවසේදී අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු සිල් දෙනාට සුබ දවසක්